අම්මා කේක් ශාස්ත්‍රයේ අවුරුදු 55කට වැඩි කාලයක් හිටපු කෙනෙක් ප්‍රවීණ කේක් නිර්මාණ ශිල්පිනී හෙලන් මදනායක. සෙල්ලම් කරන්නත් මම පාවිච්චි කරන්නේත් ඒ දේවල්ම තමයි. අවුරුදු 6 ඉඳලා කියලා තමයි අම්මා කියන්නේ සාමාන්‍යයෙන් තනියෙන් කේක් එකක් හදලා බේක් කරලා අයිසිං කරන්න පුළුවන් කියලා. ඒ කාලේ නම් එහෙම මල් එහෙම දාන්න දන්නේ නැහැ. ගහෙන් මලක් හදලා තියලා හැපි බර්ත්ඩේ කියලා කපලා සමරලා ඉතින් හැමදාම ඕක තමයි මගේ සෙල්ලම විදිහට වෙලා තිබ්බේ. අපි එදිනෙදා ජීවිතයේදී කරන හැම දෙයක්ම අපි කියනවා කලාවක් කියලා. කලාව කියද්දී ඔළුවට එන විශේෂම කලාවක් තියෙනවානේ. ඒ තමයි කේක් නිර්මාණ ශිල්පය කියලා කියන්නේ. කේක් නිර්මාණ ශිල්පය කියද්දී අපේ මතකෙ නැගෙන විශේෂ චරිතයක් ඉන්නවා. අද ඒ සුන්දර චරිතයත් එක්ක ඔබත් සමගින් කතා බහට එකතු වෙන තමයි ලෑස්ති වෙලා තියෙන්නේ. ප්‍රවීණ කේක් නිර්මාණ ශිල්පිනී දුෂ්යන්ති මදනායක මහත්මිය ආයුබෝවන් කියලා පිළිගන්නවා. ආයුබෝවන්. දුෂ්යන්ති මම පළවෙනියටම දැනගන්න කැමතියි ඔබ මේ ශ්‍රේෂ්ඨයට පිවිසුනේ කොහොමද කියලා. ඇත්තටම මේ ශාස්ත්‍රයට කැමැත්තක් දැක්වුවා. කැමැත්ත දැක්වේ ඇත්තම ඉතාම කුඩා කාලේදී. ඉතින් ඇත්තටම එක මවගේ ආభాෂයෙන් තමයි ලැබුණේ. ඉතින් අම්මා කේක් ශාස්ත්‍රයේ අවුරුදු 55කට වැඩි කාලයක් හිටපු කෙනෙක් ප්‍රවීණ කේක් නිර්මාණ ශිල්පිනී හෙලන් මදනායක. ඉතින් එතුමියගෙන් පස්සේ තමයි මම ශාස්ත්‍රයට ආවේ. ඉතින් කේක් ගැන කිව්වොත් ඇත්තටම කුඩා කාලේ ඉඳලම මම දැක්කේ කේක් හදනවා අම්මා හදනවා ඒකට ඕඩර්ස් කරනවා ටීවී ප්‍රෝග්‍රෑම්ස් කරනවා පත්තර වලට කරනවා. ඉතින් ඕවා තමයි දැක්කේ. ඉතින් මගේ සෙල්ලම් කරන්නත් මම පාවිච්චි කරන්නේත් ඒ දේවල්ම තමයි. ඉතින් ওই විදිහට මම කේක් නිර්මාණයට කැමැත්ත දක්වා එතනම මම හිතන්නේ අවුරුදු 6 ඉඳලා කියලා තමයි අම්මා කියන්නේ සාමාන්‍යයෙන් තනියෙන් කේක් එකක් හදලා බේක් කරලා අයිසිං කරන්න පුළුවන් කියලා. ඒ කාලේ නම් එහෙම මල් එහෙම දාන්න දන්නේ නැහැ. ගහෙන් මලක් හදලා තියලා හැපි බර්ත්ඩේ කියලා කපලා සමරලා ඉතින් හැමදාම ඕක තමයි මගේ සෙල්ලම විදිහට වෙලා තිබ්බේ. ඉතින් ශාස්ත්‍රයට ආවේ කවදද කියලා කිව්වොත් අතනම ශාස්ත්‍රයට ආවේ අවුරුදු 14 දී රූපවාහිනී නාලිකාවකින් ලයිව් ප්‍රෝග්‍රෑම් වලින් තමයි මම ඉස්සලාම ශාස්ත්‍රයට ආවා කියන එක. ඉතින් ඇත්තටම දැන් අවුරුදු 25කටත් වැඩි කාලයක් මම ශාස්ත්‍රයේ නියැලෙනවා. අතනම ඉතින් කුඩා කාලේ ඉඳලා පටන් ගත්ත හින්දා අම්මගේ දැනුමත් ඒ වගේම මගේ දැනුමත් තව බාහිර රටවල් වලින් එකතු කරගත්ත දැනුමත් ඔක්කොම එකතු කරාම ඉතින් අතනම ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. අනිවාර්යෙන් ඔබගේ මේ කුසලතාවයට ඔබගේ මවගේ දක්ෂතාවයත් හේතුවක් වෙන්න ඇති කියලා මම නිතින්ම විශ්වාස කරන දෙයක්. ඒ වගේම බලන් ඉන්න ඔබටත් තියෙන ඇති ප්‍රශ්නයක් කේක් නිර්මාණ ශිල්පය ගැන විතරද මම දක්ෂ කියලා. ඔව් ඇත්තටම කේක් නිර්මාණ ශිල්පය තමයි මම කරගෙන හිටියේ. ඉතින් දැන් අවුරුදු 14ක පොඩි ළමෙක්නේ. ඉතින් ඒතර ටීවී ප්‍රෝග්‍රෑම්ස් පත්තරවල ආටිකල් ඔහොම කරනකොට ඉතින් හිතෙන්නේ නැති මේක දිගටම කරයි කියලා. ඉතින් එහෙම හිතලද දන්නේ නැහැ. මම උසස් පෙළ ඉගෙන ගත්තට පස්සේ මම ඇමරිකාවේ උසස් අධ්‍යාපනය සඳහා ගියා. ඉතින් ඒ ගියෙත් කේක් වලට නෙමෙයි. මගේ ඩිග්‍රී එකට කම්පියුටර් සයන්ස් ඇන්ඩ් ඉන්ජිනියරිං ඒ වගේම බිස්නස් ඇඩ්මිනිස්ට්‍රේෂන් ඩිග්‍රීස් දෙකක් තියෙනවා මට. ඉතින් ඒ කරන අතරත් මම කේක් එක අතහැරියේ නැහැ. ඉතින් කේක් එක එතනදිත් part time job එකක් හැටියට කරලත් අද අතරම කොටස්කරුවක් විදිහටත් මට තියෙනවා. ඉතින් ඒ සම්බන්ධතාවය අදටත් තියෙනවා. අතට මගේ ඇකඩමි එකේ තියෙන ග්‍රැජුවේෂන් වලට පවා ඇමරිකාවෙන් ග්‍රැජුවේෂන් එකට ජජ් කෙනෙක් හැටියටත් ලංකාවට එනවා. ඉතින් අතරම ඒ සම්බන්ධات කේක් වලින් තමයි ඉවර වුනේ. ඔබ අද වෙන විට ප්‍රවීණ කේක් නිර්මාණ ශිල්පිනියක් වගේම ආදරණීය ගුරුතුමියක්. ඒ ගැන සඳහනක් කළොත්. ඔව් ඇත්තටම මට ඇකඩමි එකක් තියෙනවා. Academy of Cake Artistry කියලා. ඉතින් ඒ පාසලේ ඇත්තටම ගොඩාක් සිසුවියන්. මොකද සිසුවියන් කොහොමද ගැහණු පිරිමි ભેදකින් තොරව ළමයි එනවා. ඉතින් ළමයි කිව්වම පොඩි ළමයි, ලොකු ළමයි, මට වඩා ගොඩක් ලොකු ළමයි ඉන්නවා. ඉතින් වයස ભેදයක් නැහැ. මොකද ඉගෙන ගන්න ආස කියන එක මමත් කුඩා කාලේදී ඉගෙන ගත්ත කෙනෙක්. ඉතින් දැනටත් මං ගාව ඉන්න අවුරුදු 9, 8 වයසේ අයත් ඒ වගේම අවුරුදු 60, 70, 75 80ත් ඉන්නවා. ඉතින් වයසක් නැහැ. මේක කලාවක් නේ. ඉතින් මේක හොබි එකක්. මේක පැෂන් එකක්. ඉතින් ඒකට ආස කරන ඕනම කෙනෙක්ට එන්න පුළුවන්. ඉතින් අපේ ආයතනයේ ඉගෙන ගන්න අය ගොඩක් ඉන්නවා. කේක් නිර්මාණ ශිල්පය ඉගෙන ගන්න ඕන වයස් ભેදයක් නැහැ කියලා දුෂ්යන්ති කිව්වා. මමත් ඒක ඒ විදිහටම පිළිගන්න දෙයක් දුෂ්යන්ති. දැන් මම තවත් දැනගන්න කැමති. දැන් මේ දවස්වල වර්තමානයේ වෙනකොට කේක් නිර්මාණ ශිල්පය ෆලෝ කරන ගොඩාක් ගැහැණු ළමයි පිරිළමයි ඉන්නවනේ. මේගොල්ලන්ට දෙන්න තියෙන අවවාද නැත්නම් උපදේශක් මොකක් හරි ඔබ සතුව තියෙනවද?
කරනවද? ඇත්තටම අපි රැකියාවක් කරනවා තමයි. හැබැයි කේක් නිර්මාණය කියන එක කලාවක්. ඉතින් අපේ දෑතේ දෙයක් දැනගෙන ඉන්න ඕනේ. මොකද අපි ඒක part time job එකක් වෙන්න පුළුවන්. ඒක අපිට ස්වන් රැකියාවක් කරගන්න පුළුවන්. සමහර අය ඉන්නවා ඒගලන්ට ගෙදර දරුවෝ ඉන්න හින්දා රැකියාවකට යන්න බෑ. හැබැයි ආදායම් මාර්ගය හැම වෙලේම හදාගන්න පුළුවන් නිවසේ ඉඳලාම ඒගොල්ලෝම බලාගෙන ගෙදර වැඩ කටයුතුත් කරගෙන. ඉතින් එහෙම දෙයක් දැනගෙන හිටියට මං හිතන්නේ කාටවත් වාසියක් වෙන්නේ නැහැ. මොකද කොයි වෙලාවෙ අපිට මොන ස්කිල් එක පාවිච්චි කරන්න වෙයිද කියලා දන්නේ නැහැ. ඉතින් කියන්න තියෙන්නේ දෑතේ ඕනම දෙයක් දැනගෙන ඉන්නවා කියන එක වරදින්නේ නැහැ කවදාවත්. අනිවාර්යෙන් දැන් ඔබ ආපු මේ සතුටුදායක ගමනේ යම් කිසි බිඳ වැටීම් සිත් රිදීම් වගේ මොනවා හරි දැන් අනිවාර්යෙන් අපි ගමන සුබ වුණාට කටුකොහල් මාර්ග තියෙනවානේ. ඒ ගැන පොඩි සඳහනක් කළොත්. ඔව් එහෙම කියන්න තරම් මං හැම වෙලෙම හිතන්නේ අපිට කවුරු හරි ඊර්ෂ්‍යා කරනවා නම්. එහෙම නැත්නම් අපි ගැන දැන් කේක් එකක් හදලා ඒක රහ නැහැ කියනවා නම් ඒ කියන්නේ ඇත්තටම අපි රහයි කියලා හිතා ගන්න ඕනේ. මොකද හේතුව කෙනෙක්ව මනසින් වටන්න ඕනම කෙනෙක්ට ඕනම දෙයක් කියන්න පුළුවන්. හැබැයි අපි කතා බහට ලක් වෙනවා කියන්නේ ඒ කියන්නේ අපි යම්කිසි දෙයක් කරලා. ඒක නිසා ඕනම කෙනෙක්ට මං කියන්නේ කවුරු හරි මොන හරි දෙයක් කිව්වොත් ඒක රණ්ඩු කරලා හදාගන්න එපා. ඒක හිතන්න ඇයි මේ පුද්ගලයා මට මේ දේ කිව්වේ කියලා. එතකොට ඒක අත්‍තරම තමන්ගේ අතින් වැරද්දක් නම් ඒක හදාගන්න ඕනේ. එහෙම නැත්නම් ඒ කියන දේ එච්චර ගණන් ගන්න එපා. මොකද අපිව මනසින් වටන්නත් ගොඩක් අය දේවල් කියනවා. ඉතින් ඒක ඔක්කොම ගණන් අරගෙන ගියොත් ලොකු ගමනක් යන්න වෙන්නේ නැහැ. ඒක ඔක්කොම පැත්තකට තියලා තමන්ගේ පැෂන් එක ෆලෝ කරාම කාටවත් කවදාවත් වරදින්නේ නැහැ. ඔන්න එහෙනම් අවසානයේදී අපේ රසිකයන් වෙනුවෙන් ඔබට කිසියම් ප්‍රකාශයක් කරන්න තියෙනවද? ඔව් ඇත්තටම අපි කේක් නිර්මාණය ගැන ගොඩක් දේවල් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම OTV අපේ channel එකට මම සුබ පතනවා ඔයගලන්ට මේ වගේ ගොඩාක් දේවල් කියලා දෙන්න අවස්ථාව ලැබෙන්න කියලා. ඉතින් බොහොම දක්ෂ කාන්තාවක් පිටිපස්සේ ආදරණීය සුන්දර නිහතමානී චරිතයක් ඉන්නවා කියලා අද මම සනාථ කරගත්ත අපේ කතාබහත් සමගින් එකතු වුණ ප්‍රවීණ කේක් නිර්මාණ ශිල්පිනී දුෂ්‍යන්ති මදනායක මහත්මිය බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඔබතුමීට ආදරයෙන් ආයුබෝවන් කියලා සමුදෙනවා. ඒ වගේම තමයි තවත් මෙවැනි කේක් නිර්මාණ සම්බන්ධයෙන් ඔබට ඉදිරියේදී දැනුවත් වීමට අවශ්‍ය නම් අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. OTV YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ඔබගේ නිවසින් සමුගන්නවා. සුබ දවසක්.